පසුගිය සිකුරාදා උදෑසන සුපුරුදු පරිදි අකුරු කරන්නට පාසලට පැමිණි මනෝජ් ශිවකුමාර්ට මුහුණ දෙන්නට සිදු වුණේ සුපුරුදු අත්දැකීමකට නම් නොවේ. හය හැවිරිදි පුංචි මනෝජ් පාසලට ඇතුළු වූ මොහොතේම කිසියම් කාන්තාවක් මනෝජ්ගේ හිසට සහ මුහුණට ගලකින් පහර දී බරපතල තුවාල සිදු කර තිබෙනවා. මොකුත් කියන්න මට දන්නේ එච්චර හොඳයි. එයාගේ අම්මත් ඒ වගේමයි. මේ සිද්ධ වුණේ එයාට හරියට එයාට මොන හරි එයාට කරන්න ඕනේ මේකට. මගේ බබාගේ වයසේ එයාට එයා නැති වුණා කියලා හරි දුකයි. දරුණු තුවාල සහිතව දෙමුදර රෝහලටත් එතනින් බදුල්ල මහ රෝහලටත් ප්‍රතිකාර සඳහා ගෙන ගියද පුංචි මනෝජ් පසුගියදා රාත්‍රියේ ජීවිතයෙන් සමුගත්තා. ප්‍රදේශවාසීන් පවසන්නේ වැඩිහිටියන්ගේ පුද්ගලික ආරවුලක් නිසා මලර්මදී නැමැති 23 හැවිරිදි කාන්තාව මෙසේ මනෝජ්ට පහර දී ඇති බවයි. කෙසේ වෙතත් සිද්ධිය පිළිබඳ බණ්ඩාරවෙල මූලස්ථාන පොලිසිය වැඩිදුර පරීක්ෂණ සිදු කරනවා.